මගේ මහත්තයා මහසොම් බලකාය අමිත් වීරසිංහව මේ වෙලාවේ ත්‍රස්තවාදී විමර්ශනයකින් අත්අඩංගුවට අරගෙන තියෙනවා. එයා කාටවත් හානියක් වෙන දේවල් කවදාවත් කියලාවත් කරලවත් නැහැ. කඩවල් පල්ලි යෝවා ගිනි තියන්නේ කියලා කවදාවත් සමාජය දැනුවත් කළා නැහැ. දැන් මෙතන මේ ගම්වල ඉන්නේ 10යි නා. දැන් මේ අපිට කතා කරලා ඊයේ පාන්දර දෙකට ගාල්ලේ කෝච්චියක් නැක මිනිස්සු ඉන්නේ. මේ මාතරෙන් ආපු මිනිස්සු ඉන්නවා. හරි. මේ ළඟපාත වෙන වවුනියාවේ සිංහල ගමේ වෑන් එකක් කරන්න වෙලා ඉන්නවා. හරි. උන්නෑගල මාවත ගමින් ඇවිල්ලා ඉන්නවා. මේක දැන් ගමේ ප්‍රශ්නයක් හෝ පළාත ප්‍රශ්නයක් නෙවෙයි. ඒක දැන් මේ රටම මුළු ජාත්‍යන්තරයක් පොස්ට් බලන ජාත්‍යන්තරයක් බලන් ඉන්නේ. ඒතර මේකට දැන් අපි පොලිටික වකීම අපි අතේ යටහම මෙතන ඔව් ගහන ඈ මේක මම කියන්නේ එහෙමයි. කාටවත් හානියක් වෙන දේවල් කවදාවත් කියලාවත් කරලවත් නැහැ. දැන් මේ අපිට කතා කරලා ඊයේ පාන්දර දෙකට ගාල්ලේ කෝච්චියක් නැක මිනිස්සු ඉන්නේ. පොලිටික වකීම අපි අතේ යටහම මෙතන ඔව් ගහන ඈ දැන් මේ අපිට කතා කරලා ඊයේ පාන්දර දෙකට ගාල්ලේ කෝච්චියක් නැක මිනිස්සු ඉන්නේ. පොලිටික වකීම අපි අතේ යටහම මෙතන ඔව් ගහන ඈ